අපි හදන්න යන්නේ දැනට තියෙන දීලා තියෙන සිටි එකක වෙදර් එක අනුව, ඒ කියන්නේ කාලගුණය අනුව අපේ ඩෙස්ක්ටොප් එකේ වෝල්පේපර් එක ඔටෝමැටිකලි මාරු වෙන්න යන පොඩි සොෆ්ට්වෙයාර් එකක්. ඉතින් මේක සරලම දෙයක්. මේකට මම GUI එකක්වත් මුකුත් හදන්න යන්නේ නැහැ. ඒ වගේම මේක සම්පූර්ණයෙන්ම ඉවර කරන්න පුළුවන් වෙයි කියලා මම හිතන්නේත් නැහැ. ඒකට හේතුව මේක ගොඩාක් ලස්සනට කෝඩ් එක ලියලා පිළිවෙල ලියන්න කියොතින් ගොඩාක් වෙලා වෙනවා. ඒ වගේමයි මේ ගොඩක් දේවල් මම දැනට දන්නේ නැති දේවල් තියෙනවා. උදාහරණයක් කොහොමද වෙදර් එක චෙක් කරන API එකක් හොයාගන්න වගේ දේවල්, ඊට පස්සේ ඉමේජස් ඩවුන්ලෝඩ් කරන API එකේ තියෙන දේවල්, ඒ වගේ දේවල් මම දන්නේ නැහැ. ඒ නිසා ගොඩක් වෙලා යන්නත් පුළුවන්. ඒක නිසා මෙතන අදහස තියෙන්නේ මේක සම්පූර්ණයෙන් ඉම්ප්ලිමන්ට් කරලා ඉවර කරන එක නෙමෙයි. හැබැයි මොකක් හරි ප්‍රශ්නයක් දුන්නාට පස්සේ පොඩි ප්‍රොජෙක්ට් අයිඩියා එකක් ආවට පස්සේ ඒකට දේවල් Google එකේ සර්ච් කරලා ඒක කොහොමද අපි ඉම්ප්ලිමන්ට් කරන්න try කරන්න කියන එක. ඉතින් අපි දැන් මේක try කරලා බලමු කොහොමද දීලා තියෙන නගරයක කාලගුණය අනුව ඒකට අදාළ මොන හරි වෝල්පේපර් එකක් ඩවුන්ලෝඩ් කරලා Windows machine එකේ අපේ ඩෙස්ක්ටොප් එකේ වෝල්පේපර් එකට ඇප්ලයි කරගන්න කියලා. මොන ප්‍රෝග්‍රෑම් එක ලියන්නත් කලින් පොඩි ප්ලෑන් එකක් තියෙන්න ඕනේ. ඉතින් මම පොඩි ඩයග්‍රෑම් එකක් මේකට නයදගත්තා. මේක ලොකු විස්තර තියෙන ඩයග්‍රෑම් එකක් වෙන්න ඕනේ නැහැ. සරලව මේ කොහොමද ප්‍රෝග්‍රෑම් එක වැඩ කරන chart එක. ඒ කියන්නේ flow එක කොහොමද කියලා මම මේ අඳගත්තා මට මතක තියාගන්න ලේසි වෙන්න. ඉතින් මෙතන තියෙනවා main කියලා පොඩි component එකක්. ඒක ඇත්තටම අපේ main script එක. ඒ කියන්නේ මුලින්ම run කරන්නේ මෙන්න මේ script එක. ඉතින් ඒක ගැන ලොකුට විස්තර අපි මෙතන කතා කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඊළඟට අර මම කලින් කිව්වා දැනට තියෙන weather එක හොයාගන්න ඕනේ කියලා. මගේ city එකට අනුව weather එක හොයාගන්න ඕනේ. ඉතින් ඒකට මම පොඩි component එකක් ලියාගත්තා. weather check කියලා. මේකෙන් කරන්නේ අර external API එකක් මොකක් හරි call කරලා ඉවර දැන් මේ city එකේ තියෙන weather එක check කරගන්න. ඊළඟට තියෙනවා පොඩි image download කියලා පොඩි component එකක්. ඉතින් මේ components කියන ඒවා function එකක් වෙන්න පුළුවන්, class එකක් වෙන්න පුළුවන්, thread එකක් වෙන්න පුළුවන්. මම දැන් ඒවා කතා කරන්න යන්නේ නැහැ. ඒක අපි implement කරද්දි බලමු. මේ image download එකෙන් කරන්න ඕනේ මම මොකක් හරි දුන්නාට පස්සේ description එක කියන්නේ rainy ද sunny ද කියලා ඒකට දාලා image එකක් මෙන්න මේ internet එකෙන් අරගෙන ඒක hard disk එකේ save කරගන්න එක තමයි වෙන්න ඕනේ. ඉතින් save කරලා ඉවරලා save කරපු file එකේ නම මෙන්න මේ පැත්තට එවන්න ඕනේ. ඒකම තමයි මෙන්න මේ image update කියලා කියන්නේ. මේක අපිට implement කරන්න වෙලාව තියෙද කියලා දන්නේ නැහැ. හැබැයි අපි පුළුවන් තරම් try කරමු මේක කරන්න පුළුවන්ද කියලා. ඒකෙන් කරන්නේ මෙන්න මේ download කරගත්ත image එකට අර අදාළ weather details ටික උඩින් මේ overlay එකක් විදිහට දාන එක. ඉතින් අපි මේක අන්තිම feature එක විදිහට දැනට තියාගමු. අපි try කරලා බලමු පුළුවන් උපරිම මෙන්න මේ feature එක අපිට implement කරන්න පුළුවන්ද කියලා. ඉතින් මේ engine කියලා මම පොඩි class එකක් හදාගත්තා. මෙයා තමයි මේක ඇත්තටම coordinate කරන්නේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මෙන්න මේ weather check කරන ඒවා ටික මෙයා අරගන්නේ කියන්නේ එන weather එක මේ අරගන්න එක ඊට පස්සේ අදාළ weather එකට අනුව image එකක් download කරන්න කියලා පොඩි command එකක් දෙන එක. ඒ එන image එක ආපහු අරගෙන ඉවරලා wallpaper එක set කරන එක වගේ දේවල් කරන්නේ මෙන්න මේ engine කියන class එකෙන්. ඒ වගේම අපිට පුළුවන් වුණොත් බලමු මෙන්න මේ image update කියන එකකට call කරලා එයාට පුළුවන් වෙන්න ඕනේ image එක update කරලා ඉවරලා ඒක set කරන්න. ඉතින් මෙන්න මේක තමයි සරල structure එක. අපි බලමු මේක අපිට කොච්චර ඉක්මනට කරන්න පුළුවන්ද කියලා. ඉතින් අපි මේකට පොඩි goal එකක් තියාගමු. බලමු දැන් වෙලාව කීයද කියලා. දැන් වෙලාව 8:38යි. ඉතින් අපි බලමු අපිට මෙන්න මේ පොඩි project එක කොච්චර වෙලාවක් ඇතුළත කරලා ඉවර කරන්න පුළුවන් වේද කියලා. එහෙනම් මම මුලින්ම පටන් ගන්නවා මගේ මෙන්න මේ main function එක ලියා ගන්න. ඉතින් මම Visual Studio Code අරගන්නවා. මේකේ මම අලුත් file එකක් හදාගන්නවා. හරි මේක තමයි මගේ main function. කිසි ප්‍රශ්නයක් නැහැ. මම මේක මගේ වැඩ කරනද කියලා බලන්න පුළුවන්. මම පුළුවන් තරම් උත්සාහ කරන්නම් මේ මම කෝඩ් එක ලියන ගමන් එක්ස්ප්ලেইন කරන්න. හැබැයි පොඩ්ඩක් ફોකස් එක බලමු. පොඩ්ඩක් ફોකස් එකේ ඉන්න මම මේ මොකද්ද කරන්න කියලා. දැන් මට ඇත්තටම ඕනේ මොකක්ද? මට දැන් තියෙන city එක නමක් දුන්නාට පස්සේ අන්න ඒ city එකේ තියෙන weather එක අරගන්න. ඉතින් මම පොඩ්ඩක් Google එකේ search කරලා බලන්න මොනවද තියෙන APIs කියලා. ads නා මෙන්න මේක. open weather map කියලා එකක් තියෙනවා. බලමු මේක. මේක මම දන්න තරමින් මේක හොඳ එකක්. බලමු මේක කොහොමද කරන්න පුළුවන් කියලා. current weather data. මේකනේ අපිට ඕනේ. මේක ගන්න API doc එක අරගමු. මේක හැටියට මට පුළුවන් වෙන්න ඕනේ මෙන්න මෙහෙම city එකේ නම දෙලි ඉවරලා මෙන්න මේකේ weather එක අරගන්න. ඒ වගේම මට මේකට API කී එකකුත් ඕනේ. ඉතින් අපි බලමු මුලින්ම මේක API කී එක මේකට අරගන්නේ කොහොමද කියලා. මේක එකපාරට හොයාගන්නවා. API subscribe කියමු. free මට free එකක් නෙවෙයි. මෙතන මම දැන් register වෙන්න ඕනේ. මම මෙතන register වෙලා API එක අරගන්නවා. email එකක් ගිහිල්ලා තියෙනවනේ බලමු email එක. email verification එකක් කෙල්ලුවා මම මගේ අනිත් window එකේ email verification එක කරා. දැන් මම මේක refresh කරලා බලමු. හරි. දැන් මම කොහොමද API keys. හරි. මගේ API key එක මෙන්න මෙතන තියෙනවා. මේක මට copy කරන්න තියෙනවා.
මේක copy කරලා ඉවරලා ඊට පස්සේ බලමු මෙයාගේ API එක මොකක්ද කියන්නේ කියලා. API weather මෙන්න මේකේ city එක දාලා බලමු. ඉතින් මේක මම copy කරලා ගන්නම්. ඒතර ඔයාලට පේනවා මෙන්න මෙතන weather report එකක් එනවා. ඉතින් කොහොමද එන්නේ මෙන්න මේක කැලේ තමයි අපිට ඇත්තටම වැදගත් වෙන්නේ. මෙන්න මේ weather කියන section එක තමයි වැදගත් වෙන්නේ. මෙන්න මේ section එක ඉතින් ලොකුවටම වැදගත් නැහැ. අපි දැනට මේ ඔක්කොම ටික කොහොමද download කරගන්න ඕනේ අපි ඒක බලමු. මුලින්ම city කියලා variable එකක් හදාගන්නම්. මම මේකට කොලම්බෝ කියලා දැනට දාගන්නවා. මට මේක පස්සේ user එකෙන් input එක අරගන්න පුළුවන්. ඊට පස්සේ මට ඕනේ මොකක්ද? මෙන්න මේ API එකේ link එක දුන්නාට පස්සේ ඒ city එකේ නම දුන්නාට පස්සේ ඔන්න ඔය API එකෙන් අරගන්න ඕනේ මොකක් හරි response එකක්. එහෙනම් මම මේකට පොඩි function එකක් දැනට ලියා ගන්නවා. මට මේකට city එක ගන්න ඕනේ. මම මේක පුළුවන් තරම් module විදිහට තමයි ලියන්නේ. ඒ කියන්නේ උඩ variable එකක් හදලා තිබ්බට මෙන්න මෙතන මම ඒක පාවිච්චි කරන්නේ නැහැ. මේක parameter එකක් විතර අරගන්න එක කරන්නේ. ඊට පස්සේ මම කියනවා URL සමානයි. මගේ URL එක මම copy කරගන්නම් මෙන්න මෙතන තිබ්බ. ඊට පස්සේ API key එකත් මට මේ variable එකට දාගන්න ඕනේ. එහෙනම් මම API key එකත් variable එකට දාගන්නවා. දැන් මේකට මම දාන්න ඕනේ HTTP request එකක්. ඉතින් ඔයාලට මතකයි අපි HTTP request දාන්න කලින් පාවිච්චි කරා request කියන library එක. ඉතින් එහෙනම් මම request කියන library එක මෙන්න මෙතනින් import කරනවා. import කරනවා requests කියන එක. ඊට පස්සේ මට කරන්න ඕනේ request කියන එක කරලා ඉවරලා ඒකෙන් call කරන්න ඕනේ request.get කියන එක. එහෙනම් මට පුළුවන් මෙන්න මෙතන ලියන්න මේකෙන්ම හිතමු requests.get කම එකක් දාන්න ඕනේ. මට මෙතන URL එක මුලින් කියන්න ඕනේ මොන URL එකටද ඕනේ. දැන් මේක තමයි URL එක. ඊට පස්සේ මේකේ stream එකක්ද නැද්ද කියලා කියන්න ඕනේ. දැන් මේක stream එකක් නෙමෙයිනේ. මේක ඇවිල්ලා සාමාන්‍ය response එකක් නේ. එහෙනම් මට මුකුත් දාන්න ඕනේ නැහැ. මම මෙතන response කියලා කියනවා. response කියලා කියලා ඉවරලා මම මෙතන නිකන් print කරලා බලන්නම් මේ response එක මොකක්ද කියලා. දැන් මම කරන්න ඕනේ මොකක්ද? මෙන්න මේ get weather report කියන එකට call pass කරනවා මෙන්න මේ city එකයි API key මාරු කරන්න බෑ. API key එකයි city එකයි pass කරනවා. මෙන්න මෙතන මේ define කරපු දෙක. දැන් මට මේක terminal එකක් ඕනේ දැන්. කොහොමද terminal එක මෙන්න එහෙම අරගත්තා. හරි response එක 200 කියලා කියන්නේ මේක successful කියලා කියන්නේ. දැන් මට මේක එහෙනම් ගන්න ඕනේ මේකේ body එක මොකක්ද කියලා. ඉතින් මේ body එක ගන්න ඔයාට මතකයි මේකේ තිබ්බා content කියලා. මෙන්න මේකේ content කියලා තියෙනවා function එක. මේක call කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන JSON එකක් ආවා. මෙන්න මෙහෙම JSON එකක් තමයි load වෙන්නේ. ඒ කියන්නේ dictionary එකක් තමයි මෙන්න මෙතන load වෙන්නේ. මේක ඇත්තටම JSON එකක්. ඉතින් මට මේක JSON එකකට load කරන්න ඕනේ. ඊට කලින් මම මෙතන බලන්නම් if response.code දැන් අපි හිතමු status code කියන්නේ 200යි නං. ඒ කියන්නේ මෙන්න මේක okay නම් විතරයි මේක කරන්න ඕනේ. නම් මෙන්න මෙතන print කරනවා වගේම මට මේක මේන content එක JSON එකකට convert කරගන්න ඕනේ. ඉතින් JSON එකකට convert කරගන්න තියෙන ලේසිම විදිය තමයි මෙන්න මෙහෙම JSON කියලා inbuilt තියෙනවා Python වල library එකක්. අන්න ඒක load කරන්න. නම් මම කියනවා හිතමු JSON content කියලා variable එකක් හදාගන්නම්. ඕකට මම දාන්න ඕනේ JSON ගේ තියෙනවා function එකක් loads s කියලා. load s කියලා වෙලා මේකට string එකක් දෙන්න ඕනේ. හැබැයි මෙතන තියෙන්නේ binary එකක් නේ. මෙතන binary එකක් නේ තියෙන්නේ. එහෙනම් මම මේක මුලින්ම string එකකට convert කරලා ඉවරලා මම කියනවා response.content කියලා. දැන් බලමු මෙන්න මේ JSON content එක print කරලා මොකද්ද output එක කියලා. ඉතින් මේවා අපි try කරලා බලමු. ඉක්මනට මේක කරන්නත් ඕනේ. JSON error එකක් ආවා. හරි. මේක ඇත්තටම අපිට string වලට convert කරන්න ඕනේ නැහැ. කෙලින්ම මෙන්න මේක call කරන්න පුළුවන් වුණා. හරි. දැන් එහෙනම් මං ගාව වෙන මේ JSON content එකේ තියෙනවා මගේ ඔක්කොම ටික මේවා. ඉතින් JSON කියලා කියන්නේ dictionary එකක්ම තමයි. හැබැයි JSON කියන එක පාවිච්චි කරන ගොඩක් වෙලාවට web APIs එක ගනුදෙනු කරන්නේ. ඉතින් මම මේ JSON එකට මෙන්න මේක අරගත්තා මට සාමාන්‍ය dictionary එකක් විතර මේක handle කරන්න පුළුවන්. මම දැනට මේකේ interested එක තමයි මෙන්න මේ weather කියන එක. එහෙනම් මම මෙතන දැනට මේක call කරනවා weather කියන එක සමානයි JSON content එකේ මට ගන්න ඕනේ මෙන්න මේ weather කියන කැල්. ඊට මම මෙන්න මේ weather එක විතරක් print කරගන්නවා. දැන් මම මේක run කරලා ඔයාලට පේනවා weather එක විතරක් print වුණා. දැන් මට මේකෙන් ඇත්තටම මෙන්න මේ dictionary එකම return කරගත්තා නම් හරි. මෙන්න මේ අදාළ dictionary එකම return කරගත්තා නම් හරි. weather එකේ ඇත්තටම list එකක් තියෙන්නේ. හින්දා මට මේකේ return කරන්න ඕනේ if elements තියෙනවා නම් if weather කියන්නේ මේක empty නැත්තම් මට return කරන්න ඕනේ. හිතමු return කරන්න weather එකේ බිඳුව වෙන element එක.
දැන් මේක මට print කරන්න ඕනේ නැහැ. මම මෙතන මේක assign කරගන්නවා weather කියලා variable එකකට. ඊට පස්සේ මෙයා මම මෙතන print කරනවා. මේක අපි ගන්න ඕනේ මේ වෙනම thread එකකට. අපි දැනට මේක මෙහෙම තියමු. ඔන්න ඔහම JSON එකක් print වුණා. කිසි ප්‍රශ්නයක් නැහැ. මට වැටෙනවා මෙන්න මෙයාගේ clouds කියලා මෙතන main එක මොකද්ද description. ඉතින් මම මේ description එකට තමයි මෙන්න මේ description එකට තමයි මම මේ API එක call කරන්නේ නේද? images ගන්න API එක. ඉතින් මුලින්ම මම මෙන්න මෙයාව වෙනම thread එකකට move කරලා ඉන්නම්. මොකද ඒක lazy. ඉතින් මට මේක periodically මේක check කරන්න ඕනේ. එහෙනම් මම මුලින්ම කරන්නේ අලුත් class එකක් හදා ගන්නවා. මම මේක save කරන්නම්. අපි හිතමු weather check කියලා කියමුකෝ. weather check.py කියලා මම මේක කරනවා. දැන් මම මොකද කරන්නේ? මෙන්න මේ සම්පූර්ණ set එක මේකට අපි කට් කරලා මරගමු. කට් කරලා මරගන්නවා. මෙතන මම අලුතෙන් ක්ලාස් එකක් හදනවා. අපි හිතමු weather check කියලා ක්ලාස් එකක් හදනවා. මේක මට thread එකකින් import කරන්න extend කරන්න ඕනේ. එහෙනම් මම from threading import කරනවා thread කියන එක. ඒතර මේ ප්‍රශ්නේ එතන හරි. මේක මෙතනින් extend කරා. දැන් මම කරන්න ඕනේ මේක. ඊට පස්සේ මෙතන මේක request කියන එක import කරන්න ඕනේ. import requests කියන එක. ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මෙතන මම මේක දාන්න ඕනේ super class එක. එහෙනම් මම මෙතන මම කරන්න ඕනේ construct එක. එහෙනම් init සෑහෙන ලොකු එකක් ආවා. මට මේකෙන් මේ දේවල් වැඩක් නැහැ දැනට. මේක මයින් කරලා දානවා. මේවා වැඩකුත් නැහැ. super call කරන්න ඕනේ. weather check දාලා self එක මෙතනට pass කරලා. ඊට පස්සේ මට මේකේ run කියන එක call කරන්න ඕනේ def run මේක self parameter එක. දැන් මෙතන මම call කරන්න ඕනේ get weather report කියන එක. එහෙනම් මම weather එක අරගන්නවා get self dot get weather report කියලා. මෙන්න මෙතන city එකයි API එකයි pass කරන්න ඕනේ. එහෙනම් මම මුලින්ම මෙන්න මේ අදාළ variables එක මෙන්න මෙයාට assign කරගන්න ඕනේ. නැත්තම් මෙහි ඉඳන් මේකට access කරන්න බෑනේ. එහෙනම් මුලින්ම කරන්න ඕනේ මෙන්න මේකට construct එකේ මම parameters දෙකක් කරගන්නවා. එහෙනම් මම API key කියලා කියනවා. අනිත් එක city එක කියලා කියනවා. ඊට පස්සේ මේක මම assign කරගන්නවා self.api key සමානයි api key. ඊට පස්සේ self.city සමානයි city. ඊට පස්සේ මට දැන් මෙන්න මෙතනින් මෙයාව access කරන්න මෙයාව මට කෙලින් මෙතනින් pass කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. මේකට මම කියනවා අපි හිතමු self.api key එක ඊට පස්සේ self.city එක. මට මේක මෙතන pass කරන්න අවශ්‍ය නැහැ. මොකද මේ function එකට ඇත්තට මෙයාගේ access තියෙනවනේ. මේ members ලා access තියෙනවනේ. මම මේක පොඩ්ඩක් පැහැදිලි වෙන්න මේක pass කරගන්නවා. ඒ වගේම මේක මම private method එකක් කරගන්නවා. ඒතර වෙන කාටවත් මේක access කරන්න බෑ. ඊට පස්සේ මේකත් private මෙහෙම කරන්න ඕනේ. හරි. දැන් මගේ මේ කතන්දරේ හරි. මෙතන JSON මම ආපහු import කරන්න ඕනේ. එහෙනම් import JSON. හරි. මෙතන මේ වැඩේ හරි. දැන් මට මේක run කරාට පස්සේ මොකද වෙන්න ඕනේ? මේක දිගටම run වෙවි තියෙන්න ඕනේ. يعني නිතරම මෙන්න මේක එකපාරක් විතරක් අරගෙන හරියන්නේ නැහැ. සදාහටම මේක run වෙවි තියෙන්න ඕනේ. එහෙනම් මම මේකට while loop එකක් දානවා. while loop එකක් දාලා මේක infinite while loop එකක් කියන්නේ. infinite while loop එකක් දාලා මෙන්න මේක දිගටම මෙහෙම අරගන්න ඕනේ. අරගත්තට පස්සේ මොකද වෙන්න ඕනේ? මෙන්න මේක එක දිගටම අරගන්න නැහැ. පොඩ්ඩක් විනාඩි 5න් 5ට වගේ මේ delay එකක් තියෙන්න ඕනේ. ඉතින් මට මේක මෙන්න මේ thread එක පොඩ්ඩක් sleep කරන්න ඕනේ. එහෙනම් මට පුළුවන් මෙන්න මේක sleep කරන්න. ඒ තමයි මට මෙතන කියන්න පුළුවන්. බලමු මුලින්ම මේ නිකන් search කරලා හැම එකම මතක තියාගෙන ඉන්න ඕනේ නේ. sleep a thread in python. මොකද Google කරනවත් දැනගන්න මම අර කලින් කිව්වා වගේ. Python වල sleep කියලා function එකක් තියෙනවලු. time.sleep කියලා කරන්න පුළුවන්. මල්ටි threading වලදී මොකද කරන්නේ? threading වල තියෙනවා හරි current thread එක execute කරනවා. එහෙනම් මම time.sleep කියන එක පාවිච්චි කරන්න පුළුවන්. මෙතන කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙනම් මෙතන මම import කරනවා import time. ඊට පස්සේ මට මෙතන කියන්න පුළුවන් මොකක් හරි delay එකක්. ඉතින් මම මේ delay එක මෙතනින් initialize කරගන්නවා. අපි හිතමු self.delay සමානයි විනාඩි වලින් හිතමු. විනාඩි අපි හිතනවා 1යි කියලා දැනට. අපි තප්පර වලින් හිතමු. තප්පර 1යි කියලා හිතමු. තප්පර 5යි. මම මෙතන මෙන්න මේක delay එකක් දාන්න. delay සමානයි අපි හිතමු default value එකත් 5යි.
ඊට පස්සේ එක මම එහෙනම් ඩිලේ එක මේකට assign කරගන්නවා. ඊට පස්සේ මම මෙතන කියනවා time.sleep මේක කියන්න ඕනේ time.sleep කියලා given number of seconds. එහෙනම් මම මේක කියනවා self.delay එකට sleep වෙන්න කියලා. ඉතින් ඒතකොට මේක දිගට මෙහෙම run වෙවි තියෙයි. මට ඔන්න මේක print කරලා බලන්න පුළුවන් ආපු ඒ දෙක මොකක්ද කියලා. මේක මෙතනම print කරමු. මම කියනවා මෙතන print කරන්න weather එක. හරි. දැන් මට තියෙන්නේ මෙන්න මේ thread එක main program එකේදී run කරන්න. main program එකේදී මම මෙතන මේ API key මේව මට වැඩක් නැහැ. API key එක මෙතන මෙහෙම තියෙනවා. මම කරන්නේ මොකද්ද? මෙන්න මේ තැනදී හදනවා. හිතමු import කරන්න ඕනේ මුලින්ම. එහෙනම් මම import කරනවා අපේ weather check කියන එක කෙනා. ඊට පස්සේ මට මෙතන පුළුවන් මෙන්න මෙයාගේ weather check කියලා එකක් හදලා මේකට වඩා පාස් කරන්න ඕනේ API key එකයි city එකයි. මම මෙතන API key එක පාස් කරනවා. ඊට පස්සේ city එක පාස් කරනවා. මම දැනට එකයි කියලා කියන්නකෝ. ඊට පස්සේ මෙන්න මේක weather හිතමු weather කියලා නිකන් මේක weather engine කියලා කියමු. weather engine එක මේකට assign කරගන්නවා. දැන් මට මේක start කරන්න ඕනේ. එහෙනම් මම කියනවා weather engine.start. ඊට පස්සේ මේක දැනට මේක weather engine.join කරමු. ඒ කියන්නේ මේක main thread එක බලන් ඉන්නවා මෙයා එනකන්. ඕක දැනටම මෙන්න මෙහෙම run කරගත්තා. දැන් මම මේක run කරලා බලමු. මොකද්ද මේකේ output එක කියලා. Crash වුණා weather report takes 2 personal arguments. weather report මෙතන self එක අපිට අමතකුණානේ. ඉතින් ඕකනේ බැරි. හරි. මොනවාට වෙනව තප්පරෙන් තප්පරේ මෙන්න මේක රන් වෙනවා. ඉතින් මට තප්පරෙන් තප්පරේ මේක රන් කරන්න ඕනේ නැහැ. මේක නවත්තන්න ඕනේ. control C ගහුවට වැඩ කරන්නේ නැද්ද? control T මලකෙලිය. මේක exit වෙන්නේ නැහැ. එහෙනම් මට මොකද කරන්න වෙන්නේ? task manager එකට යන්න ඕනේ. task manager එකේ python කියන එක තියෙනවද? python කියන එක kill කරන්න වෙනවා. python කියන එක end task. හරි. මේක මම එකයි නැතුව මේක පහම දාලා තියන්නවා. හරි. දැන් මේක නිතරම මෙහෙම run වෙන්න ඕනේ. කිසි ප්‍රශ්නයක් නැතුව මේක run වෙන්න ඕනේ. හැබැයි මෙතන current thread එක sleep කියවට පස්සේ මෙතන මොඩි ප්‍රශ්නයක් වුණා. ඒක මොකද දන්නේ නැහැ. ඇත්තට මේකේ මොකක්ද තියෙනවද අපිට විශේෂ දෙයක්. නෑ අපි ඒක multi process program වලට යද්දි බලමු දැනට. ඊට පස්සේ මගේ diagram එකට ගියොත් ඔයාලට පේනවා මේ diagram එකේ ඊළඟට කරන්න ඕනේ වැඩේ තමයි මේ engine එක දැන් අපේ හරි මේ engine එක දැනට අපි main class එකේ හිතාගමුකෝ. ඊට පස්සේ කරන්න ඕනේ මෙන්න මේ ගත්ත weather එක මෙන්න මේ images තියෙන API එකට යවන්න ඕනේ. ඒ image API එකට යවලා ඉවරලා ඒකෙන් image එක local disk එකට download කරගන්නයි ඕනේ.